පොඩි ගමනක් යන්න කියලා පාරට වැස්සා. අද අපි යන්න බලාපොරොත්තු වෙන්නේ දකුණු රටට. දකුණු රට කියන්නේ ගාල්ල මාතර පැත්තේ පොඩි වමක් දාන්න තමයි අද හදන්නේ. දැන් අපි ඉන්නේ වරකපොළ. උදේට කන්න තමයි නැවැත්තුවේ. එහෙනම් උදේට අද කාලා හැම ගමන යන්න පටන් ගන්න කියලා හදන්නේ. උදේට බලමු අපි මොනවද කන්න තියෙන කියලා දැන්. කන්න යන්නේ. යනගමන් ඉන්නේ දැන් ඉන්නේ බද්දේගමෙන් දැන් හික්කඩුව පැත්තට දැම්මා. අද දවසේ මුලින්ම කරන්නේ අපි කොරල්පල බලන එක. ඒකට තමයි යන්නේ. දැන් අපි හික්කඩුව පැත්තට යනගමන් ඉන්නේ. ඉස්සරහට ගිහින් හම්බෙමු. අපි මුහුද පැත්තට යන්න හදන්නේ. කොරප්පලයි මුහුද ජීවනය බලන්න. බලමු අපේ දවස හොඳ වේද කියලාද? ඉන්න තන් ටික වාගෙන යන ගමන් මේ ඉන්නේ. මෙන්න මෙයා තමයි අපි එක්කයි යන්නේ දැනට. सर्फिंग කරන්න පුළුවන් ස්නෝකලින් හැමදේම පුළුවන් මෙහි. කවුරු යනවා නම් මෙයාව කන්ටැක්ට් කරගන්න. අසරංග 082 92 20 741. Thank you. අපි ගියා. හරි ඕකේ. කොග්ගල සයිඩ් එකට කවුරු හරි එනවා නම් මේ බලන්න පුළුවන් ගුවන් යාන එක ඇතුලේ අත්දැකීම කොයි වගේද කියලා. මොකද කොග්ගල ගුවන් හමුදා කඳුරේ තියෙන මෙන්න මේ ගුවන් යානය මේක සාමාන්‍ය ප්‍රවාහන කටයුතු වලට පාවිච්චි කරපු ගුවන් යානයක්. හැබැයි යුද්ධයට පාවිච්චි කරලා තියෙනවා කියලා ආරංචියක් තියෙනවා. ඒක ඇතුලේ අත්දැකීම කොයි වගේද කියලා අපි ඇතුලට ගිහින් බලමු. මේක ගැන විස්තර අපි හරියටම දන්නේ නැහැ නේ. අපි විස්තර දන්න එක්කෙනෙක්ගෙන් පොඩි විස්තර ටිකක් අහමු මේක ගැන. මේක මේ ප්‍රවාහන කටයුතු වලට පාවිච්චි කරපු ගුවන් යානාවක්. මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ එංගලන්තේ. එන්ජින්ස් මේකේ තියෙන්නේ රෝල්ස් රොයිස් එන්ජින්ස්. දැනට භාවිතයෙන් ඉවත් කරලා තියෙනවා. ප්‍රවාහන කටයුතු තමයි වැඩිම පාවිච්චි කරලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් 35කට 40කට වගේ යන්න පුළුවන්. භාණ්ඩ ප්‍රවාහනය කරන්නත් යුද්ධ දින කාලේ හුඟක් වෙලාවට රෝගීන් ප්‍රවාහනය කරන්නත් ඒවට භාවිතා කරපු ගුවන් යානාවක්. මේ ප්‍රධාන නියම යන්නේ දකුණු පැත්තේ සීට් එක යන්නේ උපනියමව. එතකොට මේ තියෙන්නේ මේක තමයි මේ එන්ජින් එකේ throttle එක. ඒ කියන්නේ ස්පීඩ් අඩු වැඩි කරන්න. මේකෙන් තියෙන්නේ ඔය එක එක පැත්තට යානය කන්ට්‍රෝල් කරන හරවන්න මේක මෙහෙම ඉස්සරහට ගන්න පුළුවන් කොලම් එක. මේක තියෙන්නේ ට්‍රිමින් වලට. මේකේ තව දෙනවා ඉතින් කමියුනිකේෂන් වලට පාවිච්චි කරන ඒවා දෙනවා. මේක ඉතා පැරණි හැබැයි
reliable aircraft. ජංගල් බීච් එක ගාවට ඇවිල්ලා ඉන්නේ මේ දවල්ට කන්න කියලා බැලුවේ. අද වෙනදට නැති විදිහේ පොඩ්ඩක් විශේෂ කැම ටිකක් තමයි තියෙන්නේ. අපි බලමු මොනවද තියෙන කියලා. වහලා තියන්න. ඇඹුල් තෙල් තියෙනවා. වහලා පරිප්පු, කඩල, ඇම්බරල්ලා තෙල් දාලා තියෙනවා. කඩල වර්ග 3ක් තියෙනවා. පොල් සම්බෝල්. ඒ වගේම සීනි සම්බෝල් තියෙනවා. යාළුවෙක් හම්බ වුණා. එතකොට මතක් වුණේ මේ ඊළඟ vlog එකෙන් එනවා අපේ මේ බවුන්ට කැම දෙන වැඩේ ඊළඟ අදිර එනවා මේ ඊළඟ vlog එකේ. පළවෙනි පාරේදී ටිකක් මේ ලොකෝට කරන්න බැලුවේ මේ පාර. ඒකෙන්ද බවුන්ට කැම දෙන වැඩේ තමයි ඊළඟ vlog එකෙන් එන්නේ. අපි දැන් ආවා මේ ජංගල් බීච් එකට යන්න. මෙයා තමයි අද බිලි දෙන්න එක්ක යන එක. එහෙම තමයි ඉතින්. අවවාදය කියලා දාලා තියෙනවා මේ තනියෙන් පීනන්න එපාලු. කොහොමද මෙතන අවදානම් නැහැ කියන්නවත් බෑ. පොඩක් පරිස්සමෙන් පීනන්න ඕනේ පීනන්න. මේ බීච් එකේ මේ අර වතුර වල පාට මේ අනිත් තැන් වලට වඩා ගොඩක් ලස්සනයි. කියන්නේ තද නිල් පාටයි ලා නිල් පාටයි එක මෙතන කොළ පාටයි එකතු වෙච්චාම ඒක මාරම ලස්සනක් තියෙනවා. view එක නම් පට්ටම quality. දැන් මෙතන නා ගන්න ඕනේ. නේවි එකේ බෝට් එකක් තියෙනවා. කට්ටිය බලාගෙන ඉන්නේ. පේනවනේ golden sunset එක. කිරලා කියන්නේ. ඒ තමයි කිරල. පට්ටරහයි ඔයගොල්ලෝ තව අනිවාර්යයෙන්ම try කරන්න මේක.
අපි දැන් ඉන්නේ ගාලු කොටුවේ ඉන්නේ මේ පොඩි රවුමක් දාන ගමන් ඉන්නේ. කලුර රටලට තිබ්බට මාර ලස්සනයි මෙතන මේ වටේ view එක එකම අවුල මේ හරියට රෙකෝඩ් කරගන්න බැරි එක. අවුරුදු 450කට විතර වැඩි පරණයි මේක හදලා තියෙන්නේ පෘතුගීසීන්. ඒක 17 වන සියවසේදී ලන්දේසින් නැවත ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. මේකේ විශේෂත්වය තමයි මේක ලෝක උරුම ස්ථානයක් විදිහට තමයි හැඳින්වෙන්නේ. ගාලු කොටුවේ ඔච්චරයි පෙන්වන්න පුළුවන්. පේන්නේ නැහැ මොකොත්. ඒකද දැන් අපි ගාලු කොටුවට සමුදීලා අපි අතර ඉන්න තැනට යන්නයි හදන්නේ.